අද මොනවාද ඔයා මේ බබල් රැප් එකක් ළඟට අරන් පැක් කරන්න යන්නේ? අද රොක් තුනක්. කුරියර් කරන්න තියෙන්නේ. ඔව්. කුරියර් කරන්න ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ එයාලා විශ්‍රාම යන තුන් දෙනෙක්ට අපිට කියලා රොක් තුනක් ප්‍රින්ට් කරගත්තා. මේක නම් යන්නේ පුත්තලමට. පුත්තලම කියන්නේ මුන්දලමට යන්නේ මේ ඕඩර් එක. දැන් සතියකට ඉස්සේ ඉඳන් එයා අපිට ඩිසයින් මේ විදිහට කරන්න කරන්න කියලා අර කිව්වේ. අපි කරානේ දැන් කරලා ඉවරලා දැන් එයාට අද තමයි යන්නේ ඕඩර් එක. බං පෙන්නන්නේ ෆොටෝ එක. ටිෂර්ට් අනිත් සෝරි පැත්තට. අනිත් පැත්ත. ආ ආ ආ වැටෙයි. හොඳට උදව්වක් දෙන්න. Thank you, thank you. ඔය තමයි එන්නේ. එයාලා ගලේ කෙටු විශ්‍රාම මේකත් දෙන්නේ. ගලේ කෙටු ආදරයක්. ගලේ කෙටු ආදරයක් නෙමෙයි මේක. ගලේ කෙටු මතකයක්. එයාලා විශ්‍රාම යන හින්දා එයාලගේ දෙපාර්තමේන්තුවේ දැන් ඉන්න කට්ටිය එකතු වෙලා දෙන්න යන පොඩි ගිෆ්ට් එකක්. දැන් ඒ ටික මේවට දාලා, මේවට වලට දාලා බබල් රැප් වලින් පැක් කරලා පරිස්සමින් යවන්න තමයි යවන්න ඕන පරිස්සමෙන්. ග්ලාස් වගේ නන් නෙමෙයි, ඒ වුණාට ඉතින් ගල් වල තියෙන ඒවා නම් ගලත් ඉතින් කොයි වෙලේ ඩැමේජ් වෙයිද දන්නේ නෑ. ඒක නිසා ඒක බබල් රැප් වලින් පැක් කරලා යවන්න ඕන. හරි. බයි. අද මෙච්චරයි.